මේ වීඩියෝ එකෙන් යන්නේ Dialog S10 router එකක්. ZLT S10 router එකක් ගලවලා බලන්න. ඉතින් මේකේ මම ඇන්ටනාව සහ router එක ගලවලා පෙන්නන්නම්. ඉතින් මම මේ විදියට මුලින්ම ඇන්ටනාව ගලවන්න. ඉතින් මේ router එක තමයි අපි ගලවලා බලන්න යන්නේ. ඉතින් මම මේ විදියට කවරේ සිම දාන කවරේ අයින් කරගන්න. ඊපස්සේ ඔයාලට මෙන්න මෙතන මේ කැන දෙකක් තියෙනවා. ඒ දෙක මම ගලවගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන දෙකක් තියෙනවා. ඉතින් මේ තව රවුට් එකක් තියෙනවා. මම මේ යන දෙක ගලවලා රවුට් එක ගලව ගන්නවා. ඉතින් මේ විදිහට තමයි මේකේ මදර්බෝඩ් එක බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන තියෙනවා router inbuilt antenna එකක්. ඒ වගේම තව එකක් තියෙනවා. ඒ වගේම මේ විදිහට තමයි router එකේ board එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ USB board එකත් මෙතන දාලා තියෙනවා. හැබැයි stand router මේ මොඩල් එකේ නම් මේ board එක ඇත්තටම වැඩක් නෑ, වැඩ කරන්නේ නෑ. ඒ වගේ දේවල් පොඩි දෙයක් තමයි motherboard එකේ නම් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ router එකේ ඇන්ටනාවක් ගලවගෙන බලමු. මම මේ ඇන්ටනාව කලින් සැරයක් ගලවලා තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් මේ විදිහට මේ විදිහට පලාගෙන බ්ලේඩ් එකකින් පලලා තමයි කලින් ගලවගත්තේ. ඉතින් මම මේක මේ විදිහට අයින් ගලව ගන්නවා. මෙන්න මේ විදිහට තමයි ඇන්ටනා එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මට මතක හැටියට මේක ඔරිජිනල් ඇන්ටනාවක් නෙවෙයි. රවුටර් එකට ලැබෙන ඇන්ටනාව නෙවෙයි මේ තියෙන්නේ. ඉතින් මේක ඇන්ටනාව බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තමයි. ඉතින් මේක ලොකු දෙයක් නෑ. ඉතින් වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි.